අයුබෝවන්, ඔන්න මම අතත් සුපුරුදු විදිහට ඔගොල්ලන්ගේ නිවසට ආවා. අපේ පුංචි පැටවු වෙනුවෙන් පුංචි රෙසිපියක් ඔයාලට දීලා යන්න. මේක තමයි ඕට්ස් සහ බනාන එකතු කරලා අපි මේක හදාගන්නේ. ඒ වගේම මම මේකට එකතු කරලා තියෙනවා තල, එම වියලි මිදි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුළුවන් මේ රෙසිපි එක මාත් එක්කම එහෙනම් හදන්න. අද අපි ඕට්ස් සහ බනාන එකතු කරලා පුංචිම බබාලට දෙන්න පුදුම විදිහට කෑමක් හදමු. ඒ වගේම මේ තියෙන්නේ ඕට්ස්. මේක ඕට්ස් කියන්නේ ගොඩාක්ම ගුණදායී දෙයක් බබාලට. ඒ වගේම බබාලට මාස 6න් පස්සේ තමයි අපි ඕට්ස් දෙන්න පටන් ගන්නෙ. හරිම ගුණවත්, ඒ වගේම ගොඩක් තන්තු බහුල ආහාරයක්. ඒ නිසා බබාලට දිරවීමට ගොඩක්ම පහසුයි. ඒ වගේම හරිම සැහැල්ලු ආහාරයක්. ආසාත්මිකතා ගොඩාක් මෙන්න තියෙන ඉඩකඩ අඩු නිසා අපිට පුළුවන් බබාලට පුංචිම කාලේ ඉඳන් ඕට්ස් ආහාරවලට එකතු කරලා දෙන්න. ඒ වගේම හැබැයි පළවෙනි පාරට බබාලට ඕට්ස් දෙනවා නම් දෙන්න ඕනේ එළවලුවත් පළතුරුවත් කිසිම දෙයක් එකතු කරගන්නේ නැතුව නිකම්ම ඕට්ස් එක විතරයි. අපි දැන් හදන්නේ ඕට්ස් හදාගන්න. මේ තියෙන්නේ ඕට්ස්, ඔයාලා කලින් දැක්කනේ. මේ තියෙන්නේ කෙසෙල් ගෙඩියක්, පොඩි කෑලි වලට කපා ගත්තා. මේ තියෙන ෆ්‍රෙෂ් මිල්ක්, ඒ වගේම වියලි මිදි සහ මං ගත්තා තල ඇට ටිකක්. මේ දේවල් වල ප්‍රමාණය ඕගොල්ලන්ට අවශ්‍ය පරිදි වෙනස් කරගන්න පුළුවන්. පුංචි බබාලට දෙන නිසා මේකට ලොකු රෙසිපි එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. බබාලගේ කැමැත්ත සහ ආසාව, ඒගොල්ලන්ගේ ඒ අනුව ඕගොල්ලන්ට පුළුවන් මේක වෙනස් කරගන්න ඒ අවශ්‍ය ප්‍රමාණය ඒ ගන්න විදිහට. මේ විදිහට මුලින් කිරි ටික ටිකක් රත් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේකට ඕට්ස් එකතු කරන්න. දැන් අපි මේකට ඕට්ස් ටික එකතු කරගත්තා. මේ විදිහට හොඳට කලවම් කරගන්න. ඒ වගේම ඔයාලා මේක අඩු ගින්දරේ උයා ගන්න ඕනේ. ඊට පස්සේ මම මේ විදිහට වියලි මිදි ටික එකතු කරගත්තා. ඕගොල්ලන් පුංචිම බබාලට දෙනවා නම් වියලි මිදි ටික ටිකක් පෙගෙන්න තියලා වතුර එකක පොඩි කෑලි වෙන්න කපලා ගන්න. දැන් අපි මේකට කපාගත්ත කෙසෙල් ටික එකතු කරගන්නවා. ඊට පස්සේ හොඳට ටිකක් පොඩි කරලා මේක තව විනාඩි 3ක් 4ක් උයා ගන්න ඕනේ. මේ තියන්නේ අපි කෙසෙල් ටිකත් එකතු කරගෙන. දැන් මේක ටිකක් විනාඩි 3ක් 4ක් හොඳට අඩු ගින්දරේ උයා ගන්න ඕනේ කෙසෙල් ටික හොඳට පොඩි කරගන්න. කෙසෙල් එකතු කරගත්ත ගමන් අපිට පුළුවන් තල ටික එකතු කරගන්න. මේ තල ටික මම පොඩ්ඩක් කබලෙන් බැදලා තමයි ගත්තේ. ඔයාලට තල අවශ්‍යම නැහැ. තල නැතුව වුණත් ඔයාලට පුළුවන් හදාගන්න. අවශ්‍ය නම් තලත් එකතු කරන්න පුළුවන්. මම මේකට ඒ වගේම සීනි එකතු කරන්නේ නැහැ. මොකද කෙසෙල් වල සහ වියලි මිදි වල පැණි රස ගතියක් තියෙන නිසා. මේ බලන්නකෝ, දැන් මේ අපි හදාගත්ත ඕට්ස් එක තාම මම මේක දිපින් තියලා තියෙන්නේ. තව විනාඩියක් දෙකක් මේ විදිහට තියෙනවා ටිකක් ඕට්ස් එක උන්දර තැම්බෙන්න. ඒ වගේම තමයි පුංචි බබාලට ඕට්ස් ටිකක් වැඩිපුර තම්බල දෙන්න මුලින්ම දෙනවා නම් මම මේකට ලුණුත් සීනි එකතු කරේ නැහැ. ඔයාලට මම කිව්වනේ පැණි රස ගතිය මං ගත්තේ කෙසෙල් වලින් සහ වියලි මිදි වලින්. ඒ වගේම තමයි ලුණු. ලුණු නම් මං ගොඩක් මගේ බබාලා දෙන්නට කෑම වලට එකතු කරන්නේ නැහැ. ඒ නිසා මම මේ වගේ දේවල් හදනකොට ලුණු එකතු කරන්නේ නැහැ. මේ තියන්නේ අපි හදාගත්ත ඕට්ස් එක. මේක අපිට දිය ගතියට ගොඩක් ඕනේ නම් පුංචි බබාලට පුළුවන් තව කිරි ටිකක් එකතු කරලා ඕගොල්ලන්ට හදාගන්න. මම මේක චුට්ටක් විතර ඝනකමට වගේ ගත්තේ, මොකද මගේ බබාලා ටිකක් ලොකු නිසා. ඒ වගේම තමයි මේක අම්මලාටත් ගොඩක් සුදුසුයි උදේ ආහාරයක් විදිහට, එහෙම නැත්නම් ස්නැක් එකක් විදිහට. අම්මලාට තියෙන ලොකුම ප්‍රශ්නයක් නේ බර අඩු වෙන්නේ නැති ප්‍රශ්නේ. ඒකට ගොඩක් හොඳයි යෝට්ස්. ඒ හින්දා ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට හදලා බබාලාත් එක්ක අම්මලාටම උදේ හෝ ස්නැක් එකකට කන්න.
පුංචි පෙටවුන්ට අලුත්තලුත් රෙසිපි අරන්ගෙන ධෝනී අම්මයි චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එතන ඉස්සරහා තියෙන පුංචි සීනුව ඒක ටච් කරන්න. ඒකෙන් ඕගොල්ලන්ට පුළුවන් ධෝනී අම්මයි තුලින් අලුත්ින් එකතු වෙන වීඩියෝ ඕගොල්ලන්ට ඒ සැනින්ම බලා ගන්න. එහෙනම් අපි අදට ගිහින් එන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම.